දාඩිය දානකොට ඔයාටත් මේ වගේ දාඩිය පැල්ලම තියෙනවද? කොහොමද නම් මේ දාඩිය පැල්ලම් ඇති වෙන එක නවත්තගන්නේ? ඔයගොල්ලන්ගේ ආදරෙන් පිළිගන්නවා ෆැෂන් විද්‍යාව YouTube channel එකට. දහඩිය දුගඳ ගැන කලින් කරපු වීඩියෝ එකේ ඔයගොල්ලන්ට පොරොන්දු වුණා ඊළඟ වීඩියෝ එකෙන් දහඩිය නිසා අත්‍යර ඇතිවන දහඩිය පැල්ලම් ගැන කතා කරනවා කියලා. ඉතින් ඒ පොරොන්දු වුණා වගේම මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඉන්නේ අත්‍යර ඇතිවන දහඩිය පැල්ලම් ගැන. ඉතින් ඔයගොල්ලෝ තාමත් ෆැෂන් විද්‍යාව YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා ඉක්මනටම subscribe කෙනෙක් වෙන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් ඒ ගැන විස්තර YouTube එකෙන් දැනගන්න. හරි එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. දහඩිය නිසා ඇතිවෙන බලපෑම් කියන පළවෙනි වීඩියෝ එකේ මම කතා කරේ දහඩිය දුගඳ ගැන. ඉතින් ඒ වීඩියෝ එකේදී මම කතා කරා දාඩිය කියන්නේ මොනවද? දාඩිය දැමීමේ ක්‍රියාවලිය කියන්නේ මොකක්ද සහ මේ දාඩිය දුගඳ කියන එක ඇති වෙන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මේ වීඩියෝ එක ඔයගලන්ට බලන්න බැරි නම් උඩ තියෙන i button එක ක්ලික් කරලා ඔයාලට මේ වීඩියෝ එක බලන්නත් පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එක ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ දහඩිය නිසා ඇතිවන තවත් ප්‍රශ්නයක් ගැන. ඒ තමයි අත්තර ඇතිවන දහඩිය පැල්ලම්. මේ ගැන කතා කරත් මේකෙන් ඔයගලන්ට ඔයගලන්ගේ සෞඛ්‍යමය පැත්තට ගොඩක් ලොකු බලපෑමක් ඇති වෙන්නේ නැහැ. හැබැයි ඔයාගේ පර්සනැලිටි එකට ඒ වගේම ඔයාගේ ප්‍රතිරූපයට මේක ගොඩක් බලපාන දෙයක්. හිතන්නකෝ ඔයා බස් එකේ යද්දී නැත්නම් මිනිස්සු ගැවෙසෙන තැනක ඉන්නකොට ඒ වගේම යහලොත් එක කතා කර කර ඉන්නකොට ඔයාට මේ වගේ අත්තට දහඩිය පැල්ලම් දාලා තියෙන එක ඔයාට නොදැනුවත්වම ඔයත් එක්ක ඉන්න අනිත් කට්ටියව ටිකක් අපහසුතාවයට පත් කරන දෙයක්. මෙන්න මේ හේතු හින්දාම ඔයා නොදැනුවත්වම ඔයාවත් අපහසුතාවයට පත් වෙනවා. ඊළඟට බලන්න හැමෝගෙම මේ විදිහට අත්තට දහඩිය පැල්ලම් ඇති වෙන්නේ නැහැ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම අත්තට දහඩිය පැල්ලම් ඇති වෙන්න හේතු වෙච්ච කාරණා තියෙන්න ඕනේ. ඉතින් මේ විදිහට අත්තට දහඩිය දාන එක වැඩි වෙන්න නම් අනිවාර්යෙන් ඒ පුද්ගලයාට අනිත් කට්ටියට වඩා වැඩිපුර දහඩිය දාන්න ඕනේ. ඉතින් එතකොට මොනවද මේ විදිහට වැඩිපුර දහඩිය දාන්න හේතු වෙන දේවල්? ඉතින් එහෙම වැඩිපුර දහඩිය දාන්න හේතු වෙන හේතු කිහිපයක්ම තියෙනවා. ඉන් එකක් තමයි ශරීරය තුළ හෝමෝන ස්‍රාවය වීම අසමතුලිත වීම. සාමාන්‍යයෙන් අපේ ශරීර උෂ්ණත්වය ඉහළ ගිය ගමන් ඒ සංඥා මොළයට ගිහිලා මොළයෙන් හෝමෝන ස්‍රාවය කිරීම උත්තේජනය කරනවා. මේ හෝමෝන මගින් තමයි ස්වේද ග්‍රන්ථි වලින් දහඩිය නිපදවීම සිද්ධ කරන්නේ. ඉතින් මේ හෝමෝන ස්‍රාවය වීම ටිකක් අසමතුලිත වුණොත් එහෙම ඔයාට වැඩිපුර දහඩිය දාන්න ඉඩ තියෙනවා. ඉතින් මේක වෙන්න පුළුවන් හේතු තමයි ජානමය හේතු සහ ඇතිවෙන විවිධ රෝගාබාධ. තව ඇති වෙන්න පුළුවන් හේතුවක් තමයි ඔයාට ඕවර් ඇක්ටිව් තයිරොයිඩ් ග්‍රන්ථියක් තිබීම. මේ තයිරොයිඩ් ග්‍රන්ථියෙන් තමයි ඔයගොල්ලන්ගේ දේහයේ ප්‍රවෘත්තීය ක්‍රියාවේගය පාලනය කරන්නේ වගේම දේහයේ උෂ්ණත්ව යාමනයට අවශ්‍ය දේවල් සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාට පිළිහිදලා තියෙන තයිරොයිඩ් ග්‍රන්ථිය ටිකක් වැඩිපුර ක්‍රියාකාරී නම් ඔයාට දාඩිය දාන එක වැඩි වෙනවා. ඒ වගේම තව එකක් තමයි සමහර කෑම වර්ග සහ සමහර බීම වර්ග. අධික සැර කෑම ಜಾති ඊළඟට කැෆේන් අඩංගු කෝපි වගේ ಜಾති ඇල්කොහොල් සහ කලින් සකස් කරන ලද ආහාර processed food කියන දේවල් නිසා මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා ඉන්නේ මානසික ආතතියකින් නම් මානසික ගැටලුවකින් නම් ඒත් ඔයාට දහඩිය වැඩිපුර දානවා. අනිත් එක තමයි වැරදි ආකාරයේ ඇඳුම් භාවිතා කිරීම. සින්තටික් නැත්නම් කෘත්‍රිම රෙදි භාවිතා කරගෙන නිෂ්පාදනය කරන ඇඳුම් වර්ග වලිනුත් මේ දහඩිය දැමීම වැඩි කරනවා. මෙන්න මේ දේවල් ටික තමයි ඕගොල්ලන්ගේ ඇඟේ දහඩිය දැමීම වැඩි කිරීමට හේතු වෙන්නේ. ඉතින් එතකොට කොහොමද අපි මේ දහඩිය දැමීම අඩු කරලා මේ අපේ අත්තට ඇතිවන දහඩිය පැල්ලම් නැති කරගන්නේ? ඉතින් මේකට තියෙන හොඳ විසඳුමක් තමයි antiperspirant එකක් යූස් කරන එක. මේ අත්තට දහඩිය දැමීමේ තත්ත්වය පිළිබඳව ඔයා දැනටමත් ડોක්ටර් කෙනෙක් ගාවට ගිහලා ට්‍රීට්මන්ට් අරන් තිනවා නම් ડોක්ටර් දැනටමත් ඔයාට නිර්දේශ කරලා ඇති antiperspirant එකක් යූස් කරන්න කියලා. හැබැයි ඉතින් අනිත් ගොඩක් කට්ටිය මෙන්න මේ වචනේත් එක්ක antiperspirant කියන දේත් එක්ක ෆැමිලිය නැහැ. මොකද අපි වැඩිපුරම අහලා තියෙන deodorant කියන දේ මිසක් antiperspirant කියන දේ නෙවෙයි. ඉතින් මේක ටිකක් deodorant එක වගේම තමයි. හැබැයි සිදුවෙන ඉෆෙක්ට් එක වෙනස්. ඉතින් මම කලින් කිව්වා වගේම මේකෙන් කරන්නේ ඔයගොල්ලන්ගේ දහඩිය දැමීම අඩු කරන එක. ඉතින් දහඩිය දැමීම අඩු වෙනවා කියන්නේ ඔයගොල්ලන්ගේ අත්තට දහඩිය පැච් ඇති වෙන්න විදිහක් නැහැ. ඒ වගේම අමතර වාසියක් තමයි දහඩිය දුගඳ ඇති වෙන්න විදිහකුත් නැහැ. මොකද දහඩිය නැති නිසා දහඩිය මත බැක්ටීරියාවට ක්‍රියා කරන්න විදිහක් නැහැ. දැන් එහෙනම් අපි බලමු කොහොමද මේ antiperspirants ඔයගොල්ලන්ගේ ඇතිවන දහඩිය දැමීම අඩු කරන්න කියලා. ඕගොල්ලන්ගේ underarms වලට මේ antiperspirant use කරාට පස්සේ ඕගොල්ලන්ගේ සමේ තියෙන sweat glands වල දහඩිය මතු පිටට ගේන විවර මත තැන්පත් වෙනවා. ඉතින් ඊට පස්සේ මේ සංයෝගයේ ඒ කුහර මත තැන්පත් වෙලා ඒ කුහර වලට ප්ලග් එකක් විදියට නැත්නම් ඇබයක් විදියට ක්‍රියා කරනවා. අන්න ඒ විදියට තමයි දහඩිය ඕගොල්ලන්ගේ සම මතු පිටට එම මේ antiperspirants වලින් වළක්වන්නේ. මේ තියෙන්නේ ඒ විදියට ඕගොල්ලන්ට මාකට් එකෙන් ගන්න පුළුවන් antiperspirant product එකක්. මේ antiperspirant product එක තියෙන්නේ ස්ප්‍රේ එකක් විදිහට. ඒ වගේම ඕගොල්ලන්ට
රෝල් ඔන් විදිහටත් ස්ටික් විදිහටත් මේ ඇන්ටිපර්ස්පිරන්ට් මාකට් එකෙන් ගන්න පුළුවන්. එහෙනම් දැන් අපි බලමු කොහොමද මේ ඇන්ටිපර්ස්පිරන්ට් එක යූස් කරන්න කියලා. මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕන දෙයක් තමයි ඔයගොල්ලන්ගේ අඬාම් හැය අත්යට තියෙන රෝම ෂේව් කරන එක. මොකද මේ අඬාම් හැය එක ඔයාගේ ප්‍රොඩක්ට් එක හරියට ඒ ප්‍රදේශයට ඇප්ලයි වෙන්නේ නැහැ. හැබැයි මතක තියාගත යුතු දෙයක් තමයි ෂේව් කරලා පැය 24ක් යනකම් මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න එපා. මොකද අපේ මේ අඬාම්ස් කියන්නේ ගොඩක් සෙන්සිටිව් ප්‍රදේශයක්. ඊළඟට ඔයාගේ අඬාම්ස් පිරිසිදු කරගන්න ඕනේ. ඊළඟට මේ ප්‍රදේශය හොඳට ටවල් ඩ්‍රයි කරගන්න ඕනේ. හැබැයි ප්‍රොඩක්ට් එක යූස් කරන්න කලින් හොඳට මතක තියාගන්න ඔයා ටවල් ඩ්‍රයි කරගෙන විනාඩි 5ක්වත් ඉන්න ඕනේ. මේ ප්‍රදේශය හොඳටම ඩ්‍රයි වෙන්න ඕන නිසා. නැත්තම් වෙන්නේ තෙතමනේ තියෙද්දි ඔයා මේ ප්‍රොඩක්ට් එක ඇප්ලයි කරොත් එහෙම ජයත් එක්ක මේ ප්‍රොඩක්ට් එක දිය වෙලා අර මං කලින් කිව්ව ප්ලගින් ඉෆෙක්ට් එක හරියට සිද්ධ වෙන්නේ නැහැ. ඒ හින්දා නැවතත් ඔයාලට දාඩිය දාන්න ඉඩ තියෙනවා. ඒ හින්දා මතක ඇතුව විනාඩි 5ක්වත් ටවල් ඩ්‍රයි කරගෙන ඉන්න මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න කලින්. පුළුවන් නම් තව කරන්න පුළුවන් හොඳ දෙයක් තමයි ඔයා රෑ නිින්දට යන කලිනුත් මේක යූස් කරන්න. එතකොට ඕගොල්ලන්ගේ ඇඟ මේ ප්‍රොඩක්ට් එක ටිකක් හුරු වෙනවා. ඊට පස්සේ ආයි උදේ ඔයා වොෂ් එක දාලා මේ ප්‍රොඩක්ට් එක යූස් කරලා ඔයාගේ වැඩට ඔයා යන්න. ඉතින් ඒ විදිහට ඇන්ටිපර්ස්පිරන්ට් එකක් යූස් කරලා ඕගොල්ලන්ගේ දාඩිය අඩු කරගන්නවට අමතරව තව පොඩි දේවල් ටිකකුත් තියෙනවා. ඔයා මේ දේවල් කරොත් ඔයාට ඒ මගිනුත් දාඩිය දැමීම අඩු කරගන්න පුළුවන්. එකක් තමයි දාඩිය දැමීම වැඩි කරන කෑම බීම් වලින් ඉවත් වීම. මම කලින් කිව්වා වගේ සැර වැඩි කෑම ಜಾති, ඊළඟට ඇල්කොහොල්, කැෆේන් අඩංගු කෝපි වගේ බීම වර්ග, ඒ වගේම කලින් සකස් කරන ලද ආහාර, නැත්නම් processed food මෙන්න මේ දේවල් වලින් වැළකී සිටීමත් දාඩිය දැමීම අඩු කරනවා. ඒ වගේම මානසික ආතතිය අඩු කර ගැනීමත් ඔයගලගේ දාඩිය දැමීම අඩු කරගන්න පුළුවන් එක ක්‍රමයක්. ඒ වගේම තව එකක් තමයි වාතය හොඳින් ගමන් කරන ඇඳුම් වර්ග තෝරගන්න එක. කෘත්‍රිම රෙදි වෙනුවට සිල්ක්, වූල්, ඒ වගේම කොටන් කියන රෙදි වලින් නිෂ්පාදිත ඇඳුම් වර්ග තෝරගන්නවා නම් ඔයාලට දාඩිය දැමීම තවත් අඩු කරගන්න පුළුවන්. අනිත් දේ තමයි සමබර පෝෂ්‍යදායී ආහාර වේලක් ගන්න. ඉතින් මෙන්න මේ කියන මෙතඩ් ටිකත් ඔයා ඇන්ටිපර්ස්පිරන්ට් එකක් එක්කම යූස් කරොත් එහෙම ඔයාට ගොඩක් හොඳ ඉෆෙක්ට් එකක් ලබා ගන්න පුළුවන්. වගේම ඔයාගේ අත්යට ඇතිවන දහඩිය පෙල්ලම් නැති කරගන්න ගොඩක් උපකාරී වෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි ඔයගලන්ට මට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න මොනවද තිබ්බේ. ඉතින් ඔයගලන්ට මේ වීඩියෝ එක ගැන තියෙන අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මම කලින් කිව්වා වගේ ෆැෂන් විත් දේව YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම පල්ලෙහා description එකේ දාලා තියෙනවා මගේ Facebook page එකේ link එක සහ මගේ Instagram profile එකේ link එක. ඉතින් මේ link හරහා ගිහිල්ලා ඒවා like කරන්න follow කරන්න. එතකොට ඔයගලන්ට ඒ social media හරහාත් මගේ අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඒ පිළිබඳ විස්තර ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේ අලුත් ෆැෂන් රිලේටඩ් වීඩියෝ එකකින් ඔයගලන්ව ඉක්මනට හම් වෙන අදහසින් මම දැන් ඔයගලන්ගෙන් සමු ගන්නවා. ඔයගලන්ට good luck.